මා සකබරයාට හසු නොවන පරිදි සූක්ෂම ලෙස කුණුහරුප මුහුණු පොත තුළ භාවිතා කරන ශ්‍රී ලාංකිකයින් වයසක නැන්දේ මාමේ වීඩියෝ එකේ මේ හරි ඔයාලට හරිද, මම මේ ඔයාලට උදව්වක් කරන්නේ. අපේ වයස සහ ඊට පොඩ්ඩක් පල්ලෙහා මොකක් හරි මැසේජ් එකක් දාද්දි මේ වගේ වචනයක් තිබ්බොත් මේක තමයි ඒකේ තේරුම. ඕකේ අගච් ආගන්න. PLHTTI කියන්නේ ඵල කටුන් කරපන්. CRYPCY කියන්නේ කයක්. හසුන් බ්ලර් කරපන්. HTTP කියන්නේ සරලවම පුදා. ලොකු සීන් එකක් නෑ. ඒක ලොකුවට ගණන් ගන්න එපා. ඒ අර ශබ්ද රසයත් එක්ක කමොන්. අපි යන් ඈ. අපි යන් ඈ. HMNYN කියන්නේ නියා. ඕකේ. PNY කියන්නේ නෑ. ලොකු වෙනසක් නෑ. අර ඔයාලට තේරෙන්න පුළුවන් මේක. උනන්දුවෙන් අහන් හිටියොත් මම මේ කියන ටික ඔයාලට තේරෙන්න ඕනේ. BHKPN කියන්නේ කාපන්. සරලව. VSGPTH කියන්නේ කො කියන්නේ ඔයාලට දැන් මේ කිය වචනත් එක්ක පුළුවන් වෙන්න ඕනේ. මොකක්ද? හරියට කුණුහරුප ඩිප්ලෝමාවේ පොඩි ඉන්ට්‍රෝ කෑල්ලක් තමයි ඔය මං දුන්නේ. ඒක ඔයාලා හැදෑරුවා සුපිරියට. කසුන් මෙයාලට දෙන්න මේ මොනවද මේ සම්මාන ටිකක්, සහතික ටිකක් දෙන්න මොනවා හරි. මල් මාලයක් ඒව දාලා පදක්කමක් ඒව දාලා ගන්න කට්ටිය වයස එක්ක එන්න. කො. ඔබ සාදරයෙන් පිළිගන්නවා අද කොටා කුණුහරුප ඉගැන්වීමේ පාඨමාලාවේ පළමු අදියර සාර්ථකව නිම කරගත් සිසුන් පිරිසකට සම්මාන හා පදක්කම් ප්‍රදානය කිරීමට තමයි අපි මේ සූදානම් වෙන්නේ. ඔයාලා අද ඉඳන් කුණුහරුප ලෙවල් 1 සමත් සිසුන්. මහාචාර්ය සුබෝධ ශ්‍රී රත්නසිරි මහතාට මාගේ පළමු ආරාධනය සහතික පත්‍ර පිළිගැන්වීම සඳහා. Thank you, boss. Thank you so much.